මොකක් කරගෙන ඉන්නවා සෙලෝ ටේප් වගේ තියෙනවා නෑ පුළුවන් නේ නිකන් ගලවන්න පුළුවන් එකක් ගලව ගත්තා මේ දැන්මයි හම්බුනේ මේ අදම තමයි ආවේ මම මේක නම් අමාරුයි වගේ ඊළඟ එක ගලව ගන්න හරි ගලවන්න ගිහලා වැටිලා කුඩු වෙලා යන්න ඕන මොකක් කරේ මේ තව එකක් තියෙනවා YouTube විහිළු කරනවනේ එකක් තියෙන්නේ අත්තරේ වෑනක්වත් තියෙනද ළමයිගේ වෑනක්ද මේක ආයෙ ලියන්න බැරි වෙන්න උඩ උනොත් තමයි මේ වගේනේ ඔය පැත්තට මේක අරින්න අර වැරදි පැත්තට ඇරලා ඊට පස්සේ වැඩක් නැහැ නේ ඕ එදි මේ ස්විං වල තියෙනවා කොළ කැල්ලකුත් තියෙනවා do you remember your first subscriber මං වෙන්න ඇති මම හිතන්නේ ඉතින් මගේ හොඳ එකක් එක පස්සෙලා කියවන්න ඕන මම්ම තමයි මේව කරන්න ඇත්තේ එන්න තියෙනවා හරි මූණ පේනවා ඔය තමයි subscribers la ලක්ෂයේ සීමාව presented to අමිල දසනායක chemistry for passing 100,000 subscribers